අවශ්‍ය බොහෝ ඒවා කියන ගමන් සියලු දෙනාම Sounds Operator YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ සුපිරිම සුපිරි powered mixer එකක් ගැන. මුලින්ම කියන්නම් powered mixer එකක් කියන්නේ මොකක්ද කියලා. powered mixer එකක් කියන්නේ අපි සාමාන්‍යයෙන් භාවිත කරන mixer එකක් හා amplifier එකක් එකට සම්බන්ධ කරලා තියෙන උපකරණයකට. powered mixer වැඩිපුරම භාවිත කරන්නේ double top දෙකක් සමග monitor එකක් වගේ භාවිත කරන අය. powered mixer වලට සම්බන්ධ කරලා එන amplifier එකට අමතරව තවත් amplifier සම්බන්ධ කර ගැනීමේ හැකියාවත් ලබා දීලා තියෙනවා. එහෙනම් අපි මේ වීඩියෝෙන් කතා කරමු Yamaha EMX7 කියන powered mixer එක ගැන. මුලින්ම කතා කරමු මේ powered mixer එකේ තියෙන mixer එක ගැන. මේ powered mixer එක සඳහා channel 12ක mixer එකක් තමයි ලබා දීලා තියෙන්නේ. නමුත් අපිට බැලුව ගමන්ම පේන්නේ channel 8ක mixer එකක් වගේ. ඒකට හේතුව තමයි 5, 6 channel දෙකම එක channel එකක් විදියටත් 7, 8 channel දෙකම එක channel එකක් විදියටත් 9, 10 channel දෙක එක channel එකක් විදියටත් 11, 12 channel දෙක එක channel එකක් විදියටත් ලබා දීලා තියෙන නිසා. එහෙම ලබා දීලා තියෙන්නේ මේ channel වලට input කරන signal එක left right කියලා වෙන් කරලා තියෙන නිසා. දැන් අපි බලමු මේ powered mixer එකේ පළවෙනි channel 4 සඳහා ලබා දීලා තියෙන්නේ මොනවද කියලා. මුලින්ම තියෙනවා කොළ පාට controlling knob 3. ඒ controlling knob 3 මගින් channel එකේ treble, mid, bass control කිරීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට තියෙනවා නිල් පාට controlling knob එක. ඒක AUX කියලා තමයි නම් කරලා තියෙන්නේ. ඒ controlling knob එක මගින් channel එකෙන් කොච්චර ප්‍රමාණයක් AUX out වලට යවන්න ඕනද කියන එක control කරන්න පුළුවන්. ඊළඟට තියෙනවා සුදු පාට controlling knob එක. ඒ controlling knob එක FX කියලා තමයි නම් කරලා තියෙන්නේ. ඒ controlling knob එක මගින් channel එකේ කොච්චර FX එකක් තියෙන්න ඕනද කියන එක control කරන්න පුළුවන්. ඊළඟට තියෙනවා සුදු පාට ටිකක් ලොකු controlling knob එකක්. ඒ controlling knob එක channel එකේ master control එක විදිහට තමයි ලබා දීලා තියෙන්නේ. ඒ controlling knob එක සමග channel එකේ indicator light එකත් ලබා දීලා තියෙනවා. ඊළඟට තියෙනවා comp කියලා controlling knob එකක්. ඒ controlling knob එක මගින් channel එකේ gain එක වැඩි කරගන්න පුළුවන්. ඊළඟට තියෙනවා push switch දෙකක්. මේ switch එක මගින් input කරලා තියෙන්නේ line එකක්ද mic එකක්ද කියන එක select කරන්න ඕන. මේ පළවෙනි channel 4 සඳහාම ලබා දීලා තියෙන්නේ XLR female හා TSO TRS jack plug කළ හැකි combo connector කිහිපයක්. ඒ නිසා තමයි මේ switch එක ලබා දීලා තියෙන්නේ. ඊළඟට අපි බලමු 5, 6 channel එකේ හා 7, 8 channel එකේ කලින් channel 4ට වඩා වෙනස් වෙලා තියෙන්නේ මොනවද කියලා. මේ channel දෙක සඳහා comp කියන controlling knob එක හා push switch දෙක ලබා දීලා නැහැ. ඒ වගේම XLR female හා TSO TRS jack plug කළ හැකි combo port එක වෙනුවට XLR female port එකක් ලබා දීලා තියෙනවා. ඒ වගේම left right සහිත balance port දෙකකුත් ලබා දීලා තියෙනවා. ඊළඟට අපි බලමු 9, 10 channel එකේ හා 11, 12 channel එකේ පළවෙනි channel 4ට වඩා වෙනස් වෙලා තියෙන මොනවද කියලා. මේ channel සඳහාත් comp කියන controlling knob එක හා push switch දෙක ලබා දීලා නැහැ. ඒ වගේම combo port එක වෙනුවට XLR female port එකක් තමයි ලබා දීලා තියෙන්නේ. ඒ වගේම 2TK port දෙකකුත් ලබා දීලා තියෙනවා. මේ powered mixer එකට USB cable එකක් මගිනුත් line input කිරීමේ හැකියාවක් ලබා දීලා තියෙනවා. ඒ විදිහට USB මගින් input කරන signal එක මේ 9, 10 channel එක මගින් control කරන්න පුළුවන්. මේ 11, 12 channel එකේ මෙතන තියෙනවා 3.5mm AUX port එකක්. ඒ port එක මගින්ද line input කිරීමේ හැකියාවක් ලබා දීලා තියෙනවා. මෙතන තියෙනවා light එකක් සහිත push switch එකක්. ඒ switch එක මගින්
මේ channel 8 සඳහාම එකවර වෝල්ට් 48 පවර් එක වන පැන්තම් පවර් එක ඔන් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතන තියෙනවා සුදු පාට controlling knob එකක්. ඒ controlling knob එක මගින් FX එක අඩු වැඩි කරගන්න පුළුවන්. මෙතන තියෙනවා නිල් පාට controlling knob එකක්. ඒ controlling knob එක මගින් AUX out වලට කොච්චර FX එකක් යන්න ඕනද කියන එක control කරන්න පුළුවන්. මෙතනත් තියෙනවා light එකක් සහිත push switch එකක්. ඒ switch එක මගින් FX එක on off කරගැනීමේ හැකියාවක් ලබා දීලා තියෙනවා. මෙතන තියෙනවා foot switch FX mute කියලා සඳහන් කරලා තියෙන TS හෝ TRS port එකක්. ඒ port එක මගින් foot switch එකක් සම්බන්ධ කරගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතන තියෙනවා AUX1 හා AUX2 ලෙස සඳහන් කරලා තියෙන TS හෝ TRS port දෙකක්. ඒ port දෙක මගින් monitor සඳහා අවශ්‍ය output ලබා ගන්න පුළුවන්. ඒ output වල level එක control කිරීමට තමයි මේ controlling knob එක ලබා දීලා තියෙන්නේ. ඒ output mute කර ගැනීමට තමයි මේ push switch එක ලබා දීලා තියෙන්නේ. මෙතන තියෙනවා TS හෝ TRS port දෙකක්. ඒ port දෙක left right කියලා තමයි නම් කරලා තියෙන්නේ. ඒ port දෙක මගින් මොන output එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ port දෙක mixer එකේ master output එක විදිහට තමයි ක්‍රියා කරන්නේ. ඒ output වල level එක control කිරීමට තමයි මේ රතු පාට controlling knob එක ලබා දීලා තියෙන්නේ. මේ switch එක මගින් master out එක mute කර ගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතන තියෙනවා light එකක් සහිත push switch එකක්. ඒ switch එක මගින් feedback වීම අවම කරගන්න පුළුවන්. මෙතන තියෙනවා 2TK port එකක්. ඒ port එක මගින් record output ලබා ගන්න පුළුවන්. මෙතන තමයි මේ powered mixer එකේ power on off කරන push switch එක ලබා දීලා තියෙන්නේ. මෙතන තියෙනවා amplifier එකට අදාළ indicator light ටික. ඒ light මගින් amplifier එකේ channel වල protection on වෙනවද, limiter on වෙනවද හා තියෙන mood එක මොකක්ද කියන එක indicate කරනවා. මෙතන තියෙනවා LED indicator එකක්. ඒ indicator එක මගින් කොච්චර output එකක් පිට වෙනවද කියන එක indicate කරනවා. මෙතන තියෙනවා display එකක් හා push controlling knob දෙකක්. මේ powered mixer එක සඳහා effect 24ක් ලබා දීලා තියෙනවා. මේ effect වලට මාරු කර ගැනීම, ඒව අඩු වැඩි කිරීම වගේ දේවල් මේ push controlling knob එක මගින් සිදු කරගන්න පුළුවන්. ඒ වගේම මේ push controlling knob එක මගින් amplifier එකේ mood එක, frequency එක වගේ දේවල් වෙනස් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. මම මේ දෙකට push controlling කියලා කිව්වේ මේවා කරකැවීම මගින් අඩු වැඩි කර ගැනීමට හා push කිරීම මගින් select කර ගැනීමටත් පුළුවන් නිසා. මේ powered mixer එකේ ප්‍රමාණය හා හැඩය ගැන අවබෝධයක් මේ ෆොටෝ වලින් ලබා ගන්න පුළුවන් වේවි. මේ powered mixer එකේ amplifier ගැන කතා කරන්න ඉස්සෙල්ලා back side එක ගැනත් කතා කරලා ඉන්න. back side එකේ 230 power input කරන port එක, speaker combo port 4ක් හා USB port එකකුත් දැක ගන්න පුළුවන්. මේ USB port එකට USB cable එකක් plug කරලා signal input කිරීමට හා signal output ලබාගෙන record කර ගැනීමෙත් හැකියාව ලබා දීලා තියෙනවා. මේ powered mixer එක සඳහා speaker port 4ක් ලබා දීලා තියෙන්නේ මේ powered mixer එක angle දෙකකට තියන්න පුළුවන් නිසා. ඒ තියෙන angle එකට අනුව කැමති output දෙකකින් power signal output එක ලබා ගන්න පුළුවන්. ඔයාලට ප්‍රශ්නයක් ඇති, මං ඉස්සෙල්ලා මේ speaker port වලට speaker combo port කියලා කිව්වේ ඇයි කියලා. මං එහෙම කිව්වේ මේ port එකට speaker jack හෝ TS jack plug කරලා output ලබා ගැනීමේ හැකියාවක් ලබා දීලා තියෙන නිසා. දැන් අපි බලමු මේ powered mixer එකේ amplifier එක ගැන. මේ powered mixer එකේ amplifier එක සඳහා ලබා දීලා තියෙන්නේ
ක්ලාස් D ඇම්ප්ලිෆයර් එක. ඕම් 4 වොට් 1420 ඒ කියන්නේ වොට් 710 දෙකකුත්, ඕම්ස් 8 වොට් 1000 ඒ කියන්නේ වොට් 500 දෙකකුත් ලබා ගන්න පුළුවන්. මේ ඇම්ප්ලිෆයර් එක පවර්ෆුල් ඇම්ප්ලිෆයර් එකක්. ඒ නිසා quality base output එකක් ලබා ගන්න පුළුවන්. ඔන්න ඔය දේවල් ටික තමයි Yamaha EMX7 ගැන කියන්න තියෙන්නේ. වීඩියෝ එක ගැන ඔයාලට හිතුණ දේවල් කමෙන්ට් කරගෙන යන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් ලයික් එකකුත් දාන්න. මේ වගේ වීඩියෝ ඉදිරියේදීත් බලන්න කැමති නම් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. සෑම සෙනසුරාදා දිනකම සවස් 6:30ට අලුත් වීඩියෝවක් අරගෙන මේ බලාපොරොත්තු වෙන්න. අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක් වේවා.